අයියා මීටර්ද? මීටර් නෑනේ නංගි. අපි කලින් හම්බෙලා තියෙනවද? වත් ආදර්ශ කම ස්පීකර්ද ගියේ? මොකද අයියේ මම අම්මා තාත්තටවත් කියලා නැහැ. මගේ බොයිස් ෆ්‍රෙන්ඩ්ස්ලටවත් කියලා නැහැ මේ ගැන. ඇඟට වැහිලා දඟලලා කරලා ජරාව කාලා නම් මනම් කරලා තියෙනවා. තාම නෑ අයියේ තාම නෑ බලාපොරොත්තු වෙන්නේ. මට ළඟින් ඉන්නවා වගේ තියෙනවා. ඉස්සර වචනයක්වත් කිව්වේ නැති කොල්ල දැන් බලන්නකෝ චුන්ඩියෙක් වෙලානේ. ඉස්සර අතකින් අලනෝටත් බය කෙල්ල අද මොකද මේ හදක් තියලා फर्स्ट टाइम देखा तुम्हें हमको गया सेकंड टाइम में लव हो गया ශරාශියට පැමිණෙන හිරදිවිදුගේ මංගල්ලීමීන් බලල්ලා සිතගේ පැතුම් හිටුවේ නුවගේ සිනාවේ සිරිලක පිරි ඕරදු සිරින් දිවන තුනේ